ලංකාදීපයේ කියනවා ශ්‍රී ලංකාවේ ආර්ථික අර්බුදයට හේතුව පාලකයන්ගේ වැරදි තීරණ හා වංචා දූෂණ. වංචා දූෂණ කියන වචනයත් කියනවා මේ බ්‍රිතාන්‍ය මැති සභේදී මන්ත්‍රීවරුන් සඳහන් කරන බව තමයි අද ලංකාදීපයේ වාර්තා කරන්නේ. ශ්‍රී ලංකාවේ ඇති වී තිබෙන ආර්ථික අර්බුදයට පාලකයන් ගත් වැරදි තීරණ මෙන්ම වංචා හා දූෂණ මුල් වී ඇති බව බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේ කුත් 9 වෙනිදා ශ්‍රී ලංකාව පිළිබඳව පැවති විවාදයකදී බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රීන් වරුන් පිරිසක් එක්කෙනෙක් දෙන්නෙක් නෙමෙයි පිරිසක්ම සඳහන් කර තිබෙනවා. ඉතින් මුළු ලෝකයේ ඉදිරියේම අපේ හොරකම් මැරකම් ජඩකම් මේ විදිහට රැව් පිළි රැව් දෙමින් තිබෙනවා. ඉතින් කොවිඩ් වසංගතයේද රුසියානු හමුදා යුක්‍රේන ආක්‍රමණය කිරීම සහ පාස්කු ප්‍රහාරයේ ආර්ථික අර්බුද ඇතිවීමට බලපෑ ඇති බව ඔවුන් සඳහන් කරනවා. ශ්‍රී ලංකාවේ ඇති වී තිබෙන ආර්ථික අර්බුදයෙන් ගොඩේම සඳහා ආරක්ෂක වියදම් අඩු කළ යුතු බවයි මේ මන්ත්‍රීවරුන් පෙන්වා දෙන්නේ. ඉතින් ශ්‍රී ලංකාවේ මානව හිමිකම් සහ ආර්ථික තත්ත්වය පිළිබඳව බ්‍රිතාන්‍ය ප්‍රති චාරය යන මාතෘකාව යටතේ බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තුවේදී කුත් 9 වෙනිදා පැවති විවාදයකදී අදහස් දක්වමින් මේ මන්ත්‍රීවරුන් මේ බව කියනවා. බ්‍රිතාන්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රී එලියට් කොල්බන්, සාරා ඔල්නේ සහ තෙරේසා විලියස් යන මහත්ම මහත්මීන්ගේ ඉල්ලීම පරිදි මෙම විවාදය න්‍යායපත්‍රයට ඇතුළත් කර තිබුණා. ශ්‍රී ලංකාවට ආර්ථික අර්බුදයෙන් ගොඩේමට නම් වසරකට ඇමරිකාන් ඩොලර් කෝටි 186ක් වන ආරක්ෂක වියදම අඩු කළ යුතු බවයි එලියට් කෝල්බර්න් මහතා මෙම විවාදයේදී අදහස් දක්වමින් සඳහන් කරන්න. ඉතින් ඒ වගේම මූල්‍ය අරමුදලේ ණය මුදල ලබා ගැනීම සඳහා ජාත්‍යන්තර මූල්‍ය අරමුදලේ ප්‍රධාන කොටස්කරුවෙකු ලෙස බ්‍රිතාන්‍ය කොන්දේසි පැනවිය යුතු බවත්, ආරක්ෂක වියදම් අඩු කිරීම, GSP Plus සහනය ලබා ගැනීම සඳහා නිර්ණායක සපුරාලීම සහ මානව හිමිකම් කවුන්සලයේ ක්‍රියාවලියට සහාය දැක්වීම එම කොන්දේසිවලට ඇතුළත් විය යුතු බවත් ඔහු පෙන්වා දුන්නයි කියලයි කියා සිටින්නේ. ඉතින් නිවට ඇම්බැට්ට අදුටුවාම එළුවත් රැවුල පානවයි කියලා අපේ ගැමියන් කියන කතාව තමයි කියන්නට වෙන්නේ. වංචා දූෂණ වැරදි තීරණ නිසා මේ විදිහට රට අගාධයකට පත් වී සිටියේදී තාමත් බ්‍රිතාන්‍යයන් හිතාගෙන ඉන්නවා අපි ඔවුන්ගේ අන්තේවාසිකයන්, එහෙම නැත්නම් යටත් වැසියන් කියලා.